මුලින් වල දවස් දෙක තුන හිර වෙලා හිටපු මිනිස්සු සුදු බුදු රැස් විහිදෙන දළදා වහන්සේ දුටුව ගමන් අඬ අඬ අපේ බුදුන් අපි දැක්කා කිය කියා අඬ අඬ එළියට එනවද නැද්ද? අනේ අපිට දළදා වහන්සේ දකින්න ඕන කිය කියා අඬ අඬ ඉන්නවා. දළදා වහන්සේ දැක්කට පස්සේ අපේ බුදුන් අපි දැක්කා කියලා අඬ අඬ කඳුළු සලසලා මිනිස්සු එළියට එනවා. අර දවස් 3-4 පොලිමේ හිටපු පීඩනය, මහන්සිය, වෙහෙස එක දළදා වහන්සේ දුටුව ගමන්ම තුනී වෙලා ගිහිල්ලා ශාන්තිය ඇති වෙනවා. මිනිස්සුන්ට නිවන් දැක්කදෝ කියලා හිතෙනවා. එක දළදා වහන්සේ නමක් මෙහෙම ප්‍රාතිහාර්ය පානවා නම් පින්වතුනේ, ලොවුතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ ජීවමානව වැඩියා නම් මේ මිනිස්සු කොහොමද මේවා දරා?